අයිබුවන් සුබ දැස්සනක් වාසනාවන්ත ජයග්‍රහණ දවසක් ප්‍රාර්ථනා කරනවා ඔබට ඔබ එකතු වෙන හත් වෙනි පැය සමකින් අද දවසේදී වඩාත් විශේෂිත ආයතනයක් පිළිබඳව අපි ඔබත් සමකින් කතා බහ කරන්න සූදානම් විශේෂයෙන්ම දැන් රටේ පොලිසිය ගත්තොත් එහෙම මහ ජනතාවට හිතමිතුරු පොලිස් සේවාවක් මෙහි කරන්න කාලික පටන් බොහෝ උත්සාහයන් ගන්නවා පොලිසිය කිව්වහම ජනතාව තුල තියෙන සාමාන්‍ය ටිකක් වෙනස් වෙච්ච මතයක් පොලිසිය ටිකක් අර මේ දරුණු ගණේ තැනක්ද කියලා හිතන මට්ටමටම සමහර වෙලාවට මහ ජනතාවගේ සිතුම් පැතුම් මේ ආකාරයෙන් තමයි හැදිලා තියෙන්නේ හැබැයි वडा मित्रशीडी महाजन सेव्यक विदेट पोलिसिया पत्करान्नी कोहमदे वेनुवेन पिहिटु वलतेन विशेष आयतने अक्तमाई जातिक पोलिस कोमिशन सभाव अभी एही कोमसारिस तुमन गुणपाल विक्रमगे महात्म्याट दवसे हत्तने पैट आराधना कला सुबुदासन कुबतुमंट सुबुदासन अद दवसे पोलिसिया पिलिबंदु विशेषम मे हित मित्र पोलिस सेवावक बिहि करन्न जातिक पोलिस कमिशन सभाव कैपवेन्नी कोहमद कियन कारणा पिलिबंदु कथा करन्न सूदनम देन जातिक पोलिस कमिशन सभावे बडवीत संधान वेन्नी मे पोलिस कमिशन सभावे वगकीम वेन्नी नीति आधिपत्येट सह मानवैतिक वासिकम वलट गरु करमि महाजन वकवी मरमुणु करगेन पोलिस निलधारयकट हो पोलिस बलकायकट एरिहिव जनता सामाजिकयन्गेन हो අතෘප්තියට පත් යම් තැනැත්තෙකු ගුණ හෝ ලැබෙන පැමිණිලි බහර ගැනීම ඒ පිළිබඳ විමර්ශනය කර පාර්ලිමේන්තුව මගින් පනවන ලද යම් නීතියක වෙද විධානවලට අනුකූලව සහන සැලසීමක් මගින් විනයගරුක ඒ වගේම විශ්වසනීය මහජන අභිලාෂයන්ට වඩා හොඳින් ප්‍රතිචාර දක්වන ආයතනයක් බවට ශ්‍රී ලංකා පොලිසිය පත් කිරීම මේ තමයි ශ්‍රී ලංකා පොලිස් කොමිෂන් සභාවේ මූලික අරමුණ නැත්නම් පොලිස් කොමිෂන් සභාව පිහිටුවන්නට ඒ මූලික අරමුණ වෙච්ච කාරණාව අපි විශේෂයෙන්ම ගුණපාල වික්‍රමගේ මහත්මයා ඔබතුමන් දැන් ජාතික පොලිස් කොමිෂන් සභාවේ කොමසාරිස්වරයෙක් විදිහට කටයුතු කරනවා පොලිස් කොමිෂන් සභාවේ දැන් මේ කියපු දේවල් තමයි මූලික අරමුණු විසිවිනි සංශෝධනයත් එක්කම දැන් මේ සේවාව වඩාත් මහජනශීලී සේවාවක් බවට පත් කරන්න තවත් බොහෝ කාර්යය නිරු කරන්නට හැකි තැනක් බවට පත් වෙලා තියෙනවා අපි ආරම්භයක් විදිහට පටන් ගමු ජාතික පොලිස් කොමිෂන් සභාවේ දැන් මේ කියපු අරමුණු කොහොමද ඔබතුමන්ලා සාක්ෂාත් කරගෙන කටයුතු කරන්නේ ඔව් විසිවිනි ව්‍යවස්ථාවත් එක්කලා පොලිස් කමිටුමට පැවිල්ලා තියෙන ව්‍යවස්ථාපිත බලතල අනුව ජනතාවට පොලිසියෙන් සිදුවෙන අගතීන් සහ අසාධාරණකම් පිළිබඳව විමර්ශනය කරලා ඔවුන්ට යම්කිසි සහනයක් ලබා දීම තමයි අපි පොලිස් ජාතික පොලිස් කමිටුවේ ඒකායන අදහස මුඛ්‍ය පරමාර්ථය ඒක තමයි දැන් පොලිසිය ගත්තාම පොලිස් සේවයේ තුල ජනතාවට යම් යම් අවස්ථාවල අගතීන් සිදුවනවා කියන එක අපි අවිවාදයෙන් පිළිගන්න ඕනේ. පොලිසිය තුල තියෙන සංස්කෘතිය උපසංස්කෘතියක් තියෙනවා. ඒ සෑම පොලිස් නිලධාරියෙක්ම නෙමෙයි. යම් යම් පොලිස් නිලධාරීන් ඒ උපසංස්කෘතියට අනුගත වෙලා ඉන්නේ. දැන් එහෙම පොලිසියට පැමිණිල්ලක් ඉදිරිපත් කරන්න ගියාම ඒ පැමිණිලි කරුට දක්වන ප්‍රතිචාරය පිළිබඳව යම් කිසි ගැටලු සහගත තත්වයක් තියෙනවා. අර ඔබතුමන් කියන කාරණාව බොහොම වටිනවා. අපි සමහර පොලිස් ස්ථානවලට ගියහම බොහොම හිතමිතුරු විදිහට සුහදශීලීව මේ පැමිණිල්ල සටහන් කරගන්න අතරදී තවත් සමහර තැනක ටිකක් අර මහජනතාව අගතියටපත් වෙනවාද කියන කාරණාවත් අපිට දැනෙනවා. ඔව්. අන්න ඒ කාරණේට යන්න තැනක් ওই පොලිසියෙන් සිදු කරන අගතීන් සම්බන්ධයෙන් පැමිණිලි කරන්න තැනක් ජනතාවට තියෙනවා. एक तमय जातिक पोलिस कमीन सभा ये जातिक पोलिस कमीन सभाव फैमिली करना तीन दहनमय हेट हॉटलाइन का बहुआय पोलिस विरुद्ध तमंड सिधु अगत संबंधी फैमिली करपत्न अडुई बहुत व्यक्ति पोलिस कमीन सभा इली मकर जनता वगिन लंका वासी सीलुम जनता वगिन किसीम बियाक कति करवाश्य न तमंट पोलिसियट गि अवस्थावक दि हो पोलिसिये क्रियाकारकुन यम अगतिया सिदूना असाधारण वहाम दहनमय हटट तमान की फैमिली इदिरीपत्करा पुलवा इदिरीपत्करमा एक वहाम क्रियात्मक क्रियात्मक ये अदाल पोलिस्तान वट कथा कल ये फैमिली करोट मूलिक क्रियामार्गे धनुंडेन ये वगेम
අපේ පොලිසිය පොලිස් ජාතික පොලිස් කමිටුවේ තියෙනවා පළාත් කාර්යාල 8ක්. පළාත් කාර්යාල 8ක් තියෙනවා. කොළඹ කාර්යාල තියෙක 9යි. එතකොට මේ පළාත් කාර්යාල වලට මේ තමන්ගේ පැමිණිල්ල ඉදිරිපත් කරන්න පුළුවන්. දැන් රත්නපුරේ ගත්තම රත්නපුර දිස්ත්‍රික් ලේකම් කාර්යාලය තියෙනවා. යාපනයේ දිස්ත්‍රික් ලේකම් කාර්යාලය ඒ වගේ පළාතකට එක පොලිස් කොමිසම් කාර්යාලයක් තියෙනවා. බොහෝ අය දන්නේ නැහැ එහෙම පොලිස් කොමිසමේ කාර්යාල පළාත් මට්ටමින් තියෙනවද කියලා. දැන් රත්නපුර සහ යාපනයේ හැරුණාම තව තව තියෙන දැන් අනුරාධපුරය, ගාල්ල ඒ වගේ සෑම පළාතකම ප්‍රධාන නගරයේ, ඒ කියන්නේ පළාතේ ප්‍රධාන නගරයේ පොලිස් කොමිසමේ කාර්යාලයක් තියෙනවා. දැන් අනුරාධපුරයේ දැන් ගත්තාම සබරෝම පළාතෙන් රත්නපුර උතුරු පළාතෙන් ගත්තාම යාපනයේ ඊළඟට දකුණු පළාතෙන් ගාල්ල, බසනාහිර පළාතෙන් කොළඹ, වයඹ පළාතෙන් කුරුණෑගල, උතුරු මැද අනුරාධපුරය මේ වගේ හැම පළාතකම ප්‍රධාන නගරයේ දිස්ත්‍රික් ලේකම් කාර්යාලයේ තියෙන පළාත් කොමිසම් කාර්යාලය. දැන් ඔය අගතියට පත් වෙන විශේෂයෙන්ම දැන් මහජනතාව බොහෝ පීඩාවලට ලක් වෙනවා කියලා අපි දකින සමාජ මාධ්‍ය ජාලවල පුවත්පත්වල මේ හැම දෙයකම සටහන් වෙනවා. මේ විදිහට අගතියට පත් වුණු පාර්ශ්වයක් දැන් ඔබතුමන්ලට පැමිණිලි කළාම ඉන් පස්සේ සිද්ධ වෙන්නේ මොකක්ද? ඔව් ඒ පැමිණිල්ල අපි විමර්ශනය කරනවා. ඒ තීදු කරන ලද අසාධාරණයේ හෝ අගතිය සම්බන්ධයෙන් අදාළ නිලධාරීන් සම්බන්ධව උසස් පොලිසිය උසස් නිලධාරීන්ගෙන් ඒ ප්‍රදේශවල ධාරීන්ගෙන් ඒ සම්බන්ධයෙන් වාර්තා කැඳවලා ඒ වාර්තා අනුව ඒ විමර්ශනයේදී ඔප්පුව වුවහොත් ඒ නිලධාරීන් වරදිකරුවන් කියලා අපි ඒ වාර්තාව අපි නිර්දේශක යවනවා පොලිස්පතිතුමා නිර්දේශ පොලිස්පතිතුමා ඒ අවශ්‍ය ක්‍රියාමාර්ග ගන්නවා. දැනටමත් එවැනි ක්‍රියාමාර්ග රාශියක් අරගෙන තියෙනවා. දැන් යම්කිසි පොලිස් ස්ථානයක ස්ථානාධිපතිතුමා ඒ අගතිරපත් පාර්ශ්වයට හානියක් කළා තියෙනවා නම් ස්ථානාධිපතිතුමා එම ස්ථානයේ තවදුරටත් රඳවාගෙන මේ කටයුත්ත කරන්න බැහැනේ. එතකොට ඒ ස්ථානාධිපතිතුමා වෙනත් ස්ථානයකට මාරු කරලා යවලා තමයි අර පරීක්ෂණය කරන්නේ. කරන්න අවශ්‍ය දැන් ඒ අවශ්‍ය කටයුතු මේ දවස්වල අපේ සභාපතිතුමා පොලිස් ජාතික පොලිස්ගේ සභාපතිතුමා හිටපු පොලිස්පති චන්ද්‍රපනාන්දු මහත්මයා විශාල කාර්යභාරයක් මේ සම්බන්ධයෙන් ඉටු කරනවා. එතුමා උදේ ඉඳන් හවස වෙනකම් පොලිස් කොමිසමේ ඉඳගෙන නිතර නිරන්තරයෙන්ම පොලිස්පතිතුමා සමඟ සම්බන්ධතා පවත්වමින් මේ කාර්යභාරය ඉතාමත් ඕනෑකමින් ඉටු කරනවා. මේ වන විටත් විශාල පැසසුමක් ජනතාවගෙන් පොලිස් කොමිසම සම්බන්ධයෙන් තියෙනවා. දැන් පොලිස් කොමිසමට ලැබෙන පැමිණිල්ල මේ අඩුවක් මේ දවස්වල තිබුණත් ඒක මේ පොලිසියේ මිත්‍රශීලීභාවය නිසා ඇති වූ අඩුවක් නෙවෙයි. අර පොලිසියට පැමිණිලි කරන්න එන ප්‍රමාණයේ අඩුවක් තියෙනවා. ඒකයි මම මේ පණිවිඩයක් දෙන්නේ. තමන්ට යම් කිසි හානියක් දැන් නීති විරෝධී අත්අඩංගුවක් ගැනීම නීති විරෝධී ලෙස මේ පැමිණිල්ලේ ප්‍රකාරව නැතුව ගිහිල්ලා ඔවුන්ට අඩත්තේ ඉට්ටම් කිරීම පහර දීම ඊට පොලිසිය ඇතුළත කරන සිදුවීම් ඒ වගේ අනර්ථයන් මේ සම්බන්ධයෙන් වහාම පොලිස් කොමිසමට දැනුම් දෙන්න ඕනේ. හොඳයි අපිට මොහොතක් දෙන්න අපි වෙලා බලමු. ඔබ නැසත් එක තුනේ හත් වෙනි පැයේ සමකින් ගුණපාල වික්‍රමගේ මහත්මයතුමන් ජාතික පොලිස් කොමිෂන් සභාවේ කොමසාරිස්වරයෙක් විදිහට කටයුතු කරන දැන් ඔබතුමන් අර සඳහන් කරපු කාරණා විශේෂම දැන් මේ පැමිණිලි ලැබීමේ අඩුවක් තියෙන එකට හේතුව දැන් මේ ගත වෙන්නේ කොරෝනා ව්‍යාප්ත වෙන සමයක් හින්දාද මහජනතාව වැඩි වශයෙන් ඒක රාශි වෙන්නෙත් නැ අපි දකිනවා. ඒ පිළිබඳව දැන් හේතුව ඒකද නැත්නම් අර සාමාන්‍යයෙන් පැමිණිලි ලැබීමේ අඩුවක් තියෙනවද ප්‍රවණතාව අඩු වෙලාද දැන්? ඔව් පැමිණිලි ලැබීමේ පොඩි අඩුවක් තිබෙනවා ගිය වසරට වඩා. ඒකට මම හිතන්නේ ඔය කියපු කාරණා හේතු වෙනවා කීපයක්. මේ දවස්වල කොවිඩ් නිසා ගොඩක් අය පොලිසියට අපේ ආයතනවලට පැමිණිලි කරන්න දෙන්නේ නැහැ. ඒ වගේම දැන් යම් යම් ගැටුම්කාරී ස්වභාවනුත්‍යක් අඩුයි මං හිතන්නේ මේ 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 අඩු වීමක් වෙනුනොත් නම් මේ කාල සීමාව හින්දා. ඔව් කාලෙත් එක්ක. කොහොමද අපිට මේ ලැබෙන පැමිණිලි විමර්ශනය කිරීමේදී ගැටලු රාශියක් මතුවලා තියෙනවා. ප්‍රධානම කාරණේ තමයි මේ ඉදිරිපත් කරන පැමිණිල්ල අපැහැදිලි.
ඊළඟ පැමිණිල් ලියලා එවන්නේ අත්තකුරින් එතකොට ඒව තේරුම් ගන්න බෑ එතකොට මේ පැමිණිල්ල පිළිබඳව විමසන්න මේ පැමිණිල්ලේ දුරකථන අංකයක් සඳහන් කරන්නේ නැහැ ඉතින් මේ වගේ ප්‍රශ්න නිසා මේ පැමිණිල් කරන ලද පැමිණිල්ල පිළිබඳ විමර්ශනීය දිගින් දිගට ගෙනියන්න පුළුවන් කමක් නැහැ කඩිනමින් කිරීමේ අපහසුතාවයක් තියෙනවා ජනතාවගෙන් මම ඉල්ලා සිටිනවා ඒක ඒ නිසා පැමිණිල්ල කරනකොට ඒක පැහැදිලිව කතා කරන භාෂාවෙන් නෙමෙයි ලිඛිත භාෂාවෙන් පැමිණ ලියලා ඒක පුළුවන් නම් ටයිප් කරලා එහෙම ඉවන්න ක්‍රමයක් තියෙනවා නම් වඩා හොඳයි මේ අතින් ලියන පැමිණිල්ල විශාල නිකන් පැමිණිල්ල කෙටියෙන් ලියන්න ඕන විශාල මේ කතන්දරයක් වගේ පැමිණිල්ල ලිව්වහම ඒකට ගත ක්‍රියාමාර ගැනීම අපහසුතාවයක් තියෙනවා හොඳ වික්‍රමගේ මහත්මයා දැන් අපි විශ්වාස කරමු අපි හිතමු දැන් රටේ බොහෝ පිරිසක් සාක්ෂරතාවයෙන් දියුණු හැබැයි තවමත් ලියන්න කියන හැකියාව නොමැති අය තින්න පුළුවන් දැන් එවැනි කෙනෙක්ට ඔබතුමන්ලගේ කාර්යාලයකට ඇවිල්ලා පැමිණිල්ල වාචිකව ඉදිරිපත් කළොත් ඒ සටහන් කර ගැනීමක් සිද්ධ වෙනවද කොහොමද අනිවාර්යයෙන්ම අනිවාර්යයෙන්ම අපි දැන් කවුරු හරි කෙනෙක් කාර්යාලයට ඇවිල්ලා පැමිණිල්ල ඉදිරිපත් කරොත් අපි තාම පැහැදිලිව මේ පැමිණිල්ල සටහන් කරගන්න බොහෝ වෙලා තියෙන්නේ දැන් පොලිසියට ගිහිල්ලා පැමිණිලි කරාම මේ පැමිණිල්ල ලියාගෙන පැමිණිලි කරුට සමහර පැමිණිල්ල දානවත් ආයෙදිම අසාධාරණයක් වෙනවා. හ්ම්. ඒ කියන්නේ පැමිණිල්ලේ ලියන්නේ මොකද්ද කියන එක පැමිණිලි කරු කියවන්නේ නැහැ. හ්ම්. නමුත් කියව බලා අසං කරමි තේරුම්ගෙන අසං කරමි කියලා අසං කරනවා. හ්ම්. නැහැ එහෙම නැසල කිල්ල පැමිණිල්ලකරු එහෙම කියවනවද කියලා පැමිණිල්ල. ඒ වෙන්නේ ගැටලු තියෙනවා. ඉතින් මම ජනතාවට කියන්නේ පැමිණිල්ල ලිව්වහම බියක් නැතිව ඒ නිලධාරියා ඉස්සරහ පැමිණිල්ල කියවන්න ඕනේ. තමන් ඉදිරිපත් කරන පැමිණිල්ල කියවා බලා අස්සම් කරමි කියලා නේ අස්සම් කරන්නේ. නමුත් කියවන්නේ නැහනේ ඇත්ත කතාව එහෙම. හොඳයි. දැන් වික්‍රමගේ මහත්මයා මේ දැන් ජනතාව මේ මුහුණ දෙන්න තවත් එක් ගැටලුවක් දැන් අපි පහුගිය කාල සීමාව පුරාවටම මේ සිදුවීම් කිහිපයක්ම දැක්ක අද්දුටුව මේ දැන් අපරාධකරුවෙක් නැත්නම් වින්දිතෙක් අපි සැකකරුවෙක් අත්අඩංගුවට ගන්නවා මේ සැකකරුවා දැන් පොලිසිය අත්අඩංගුවට ගත්තට පස්සේ සමහර වෙලාවට ඔහුට දරුණු ගණේතු ආලවීම් සිද්ධ වෙනවා සමහර වෙලාවට පොලිසිය සිරමැදිරිය තුල මියගිය අවස්ථාත් අපිට දකින්න තියෙනවා දැන් පොලිසිය පාර්ශවයෙන් විවිධ හේතු කාරණා ඉදිරිපත් කරන සමහරලාට කියනවා මේ අපරාධකරුවා නැත්නම් මේ සැකකරුවා ගෙල වැළලාගෙන සිරමැදිරිය තුලම සමහරලාට මියගිය අවස්ථා තියෙනවා සමහර වෙලාවට අර පහර කෑම් වලට ලක් වෙලා ඒ තුවාල හින්දා මරණීය තුවාල හින්දා මේ මරණීය ජීවිතක්ෂයටපත් වෙනවා දැන් මෙවැනි සිදුවීම් වලදී ඔබතුමන්ලා මොන හරි ක්‍රියාමාර්ගයක් ගන්නවද දැන් මේ වින්දිතයන් බවට පත් වෙන්නේ සාමාන්‍ය ජනතාව දැන් පොලිසිය ඔය අගතියට පත් කරන කාරණාවක් හින්දා තමයි සමහර වෙලාවට මේ වගේ සිදුවීමක් වෙන්න පුළුවන් දැන් මහ ජනතාවට කියන්න තැනක් නැහැ ඒ දේවලුත් ඔබතුමන්ලා විසඳනවාද ඒ ගැටලු සම්බන්ධ දේවල් අනිවාර්යයෙන් අපිට ඒ සම්බන්ධයෙන් පැමිණිලි කර වහාම අපි සම්බන්ධයෙන් ක්‍රියාමාර්ග ගන්නවා ඒ සඳහා මැදිහත් වෙනවා අපි කැප වෙලා ඉන්නවා ඒ සඳහා ඒක තමයි පොලිස් කොමිසමේ කාර්යභාරය යම් කිසි අගතියක් පොලිසියෙන් කළා නම් ඒ පිළිබඳව ආයෙ පැකිලෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම අපි ඒකට විරුද්ධව ක්‍රියාමාර්ග ගන්නවා. අර මේ සමහර අවස්ථාවලදී අපි දකිනවා අපරාධකරුවා අත්අඩංගුවට අරගෙන අවියායුධ පෙන්වන්න ගිහිල්ලා සමහරලාට ඇතිවෙච්ච වෙඩිහුමාරුවලදී ජීවිතක්ෂයට පත් වෙන අවස්ථා. ඒ සිද්ධීන් සම්බන්ධෙනුත් විමර්ශන කරනවද? ඒ සිද්ධීන් සම්බන්ධෙනුත් විමර්ශන කරනවා. නමුත් ඇත්ත වශයෙන්ම මේ අපේ අධ්‍යක්ෂීම් අනුව ඒ අදාළ පුද්ගලයා පොලිසියට එරෙහිව ආයුධ පාවිච්චි කිරීමක් හෝ යම් කිසි ගැටුම්කාර ස්වභාවයක් ඇති වුණු අවස්ථාවල තමයි එහෙම වෙලා තියෙන්නේ. මොකද පොලිසිය ඉන්නෙත් මිනිස්සුනේ. දැන් පොලිසිය ඉන්න අය නීතිය නොදන්න බෑ. ඔව්. ඒ නීතිය දන්න ඕන. දන්නවා දැනගන්නයි දැනගත යුතුයි. දැන් උදාහරණයක් වශයෙන් ගත්තාම දැන් ඇමරිකාව වගේ තම මේ මානුෂිකවාදී මිනිසයිතිවාසිකම් පිළිබඳව කතා කරන රටක පවා ධන ඉස්තෙන් බෙල්ල පාගලා මේ පුද්ගලෙක් මරුවානේ. ඒතරම් දියුණු මේ ගුණාත්මක ගාය වර්ධනීය වූ පොලිසි පව. ඒකයි මම කියන්නේ පොලිසි වල ඉන්නේ සාමාන්‍ය මිනිස්සුනේ. හැබැයි මේ මිනිස්සුත් නානත්ත කාය නානත්ත සංඥා. නේ? පැහැදිලි. බොහෝ මිනිසුන් බොහෝ අදහස්. හොඳයි වික්‍රමගේ මහත්මයා මේ දැන් මේ විදිහට අගතියට පත් වෙච්ච පාර්ශවයක් නැත්තම් විශේෂයෙන් මහ ජනතාවගේ පැත්තෙන් පැමිණිල්ලක් ඉදිරිපත් කරන්න උන කාල සීමාවක් තියෙනවද දැන් මේ සිදුවීම වෙලා දැන් උදාහරණයක් විදිහට සතියකින්ද දෙකකින්ද නැත්නම් ඕනම කාලයක් ගිහිල්ලා පැමිණිල්ලක් ඉදිරිපත් කරන්න පුළුවන්ද
दिन दुलत फैमिली पत्न वाड़ा मुझे पेरनी फैमिल कल्याण कल्याण विमर्शन कटो बाधा फैमिल सी दी सिद्ध सिद्धा दिन दुलत फैमिल पत्न वाड़ा हों एक अवश्य क्रिया मार्ग ताम इकमें गन्न पुलवा फैमिली लावो दे फैमिली उपरी में साधारण इष्टक कटित करना दें यम की है कि हमार कारण तीन मे पोलिस अदाल नैति कारण एव संबंध पोलिस फैमिली करना एव अपट फैमिली करना नम मानविक संबंधी प्रश्न एक मानविक एक अपट अभी अपित करानविक पोलिस अदाल नैति कारण पोलिस मैं हूका मैं अर्बूद हेतु පොලිසියට අදාළ නොවන කාරණා දැන් උදාහරණයක් ගත්තාම ප්‍රාදේශීය ලේකම්තුමාට අයිති ඉඩමක් දැන් ඒ ඉඩමේ අයිතිය පිළිබඳව මේ තීන්දුව తీරන දෙන්න පොලිසියට බෑනේ පොලිසියකට මැදිහත් වෙන පොලිසිය මැදිහත් වෙන්න ඕනේ එතන සාමයේ කඩවීම සිද්ධියක් වුණොත් පමණයි ඒ සාමයේ කඩවීම සිද්ධිය වළක්වා ගැනීම සඳහා පොලිසිය මැදිහත් වෙන ඇරෙන්න අර ඉඩම සම්බන්ධව නඩුවක් අහන්න පොලිසියට අයිතියක් නැහැ ඒක ප්‍රාදේශීය ලේකම්ට පවරන්න ඕනේ දැන් ඒ ඒ වැනි හේතුන්නිසා මේ තමයි ගොඩක් මේ ගැටලු ඇති වෙලා තියෙන්නේ පොලිසියට අදාළ නොවන කාරණාත් පොලිසිය කරන්න සමහර පොලිස්දාරින් කරන්න උත්සාහ කරනවා හොඳයි දැන් අගතියට පත් කරන නිලධාරීන් නිලධාරිනියන් සම්බන්ධයෙන් ඔබතුමා නිර්දේශ ඉදිරිපත් කරන ගන්න ඕන ක්‍රියාමාර්ග පිළිබඳව පොලිස්වතුමාට ඉන්න අනතුරු වේ නිර්දේශයන් ලබා දෙනවා මේ නිර්දේශ ක්‍රියාත්මක වෙනවද නැද්ද කියලා ඔබතුමන්ලා පසු විපරමක් තියනවද කොහොමද පොලිස්පතිතුමන් බැඳී ඉන්නවද ඔබතුමන්ලගේ නිර්දේශ ක්‍රියාත්මක කරන්න පැහැදිලිවම දැන් අපි අලුත් පනතකුත් දැන් හදලා තියෙනවා පොලිස් කොමිසමේට අපේ සභාපතිතුමා ඇතුළු අපි අපේ කොමසාරිස්වරු සිරි දෙනා මේකතු වෙලා පොලිස් කොමිසමේ අලුත් पणत दें हदलती लगती पाल मीदुर सम्मत अभी पोलिस निर्देश अनिवार्य पोलिस क्रियात्मक ये संबंध विशाल वगकी पोलिस पोलिस विशाल सहयोग अभी कमीशन लाभ देनो मंगिता मे पोलिस पलवनी वतावट तमाइ हितपू पोलिस सभापति बॉड पात मीट खाली मे सिविल निर्धारी सिविल निर्धारी मे पोलिस कार्य दवाबोध अड्डी मेतुमा अट पोलिस दवाबोध हिना निर्धारण कटयत क्रियाकारक हसीन रट पिल दवाबोध हिना मे दें अदीन पोलिस अरे खाली पोलिस मीन कार्यभार ආයතන කරේට පරිවර්තන වෙලා තියෙනවා. හැබැයි රටේ ජනතාව සදහන් කරන දෙයක් තමයි දැන් කලින් තිබ්බ පොලිස් කොමිසම දැන් 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනයේ ඒ ක්‍රියාත්මක වෙච්ච කාල සීමාවෙදී අර පොලිසිය බොහෝ දේවල් ස්වාධීන කරන්න පොලිස් කොමිසමට හැකි වුණා කියන කාරණාව වුන් කියන අර ඒ කියන්නේ දැන් පොලිස්පතිතුමන් පත් කරන්නේ ඔබතුමන්ලගේ නිර්දේශ මත පොලිස් කොමිසමේ හැබැයි දැන් 20ත් එක මේ දේවල් නැති වුණා මේ මේ ජනාධිපතිවරයාට බලතල පැවරුණා මේ කටයුත්තත් එක්ක පොලිස් කොමිසම ස්වාධීන නැහැ කියලා මතයක් ජනතාව අතර තියෙනවා. මොකද්ද ඔබතුමන්ගේ මේ පිළිබඳ අදහස් ඔබතුමා කියන්නේ කලින් තිබිච්ච පොලිස් කොමිසම. ඔව්. මෙහෙම ඒ ඒකෙත් ඒ පොලිස් කොමිසම තුලින් විශාල අකටයුතු සිදු වෙලා තිබුණා. හ්ම් හ්ම්. ඒ කියන්නේ බොහෝ නිලධාරීන්ට සාධාරණ ඉෂ්ට උනේ නැහැ. ඒ ඒවා පුද්ගලික පුද්ගල බද්දෝ සිදු වුණු අවස්ථාවල් තියෙනවා. ඒ විවිධ කාරණා නිසා තමයි පොලිසියම තමයි මේ ප්‍රශ්නේ මත උනේ. හ්ම් අරබුතුමන් කියන්නේ ඒක පාර්ශ්වික තීරණ ගත්තා කියන කාරණා. පොලිසිය තුලින්ම ප්‍රශ්න මතුණා අපිට සාධාරණ ඉස්ස වෙන්නේ නැහැ කියලා. හ්ම් හ්ම්. ඒ නිසා තමයි මේ විසින සංශෝධනයෙන් ඒ බලතල අයින් කරේ. හ්ම් හ්ම්. එවැනි තත්ත්වයන් ඒ කාලෙ සිදු වෙලා තියෙනවා. හොඳයි. දැන් මහජනතාවට සමහර වෙලාවට දැන් පොලිසිය ඇතුළතදී සිද්ධ වෙන දේවල් පිළිබඳව තොරතුරු හරියට එළියට ගලාගෙන යන්නේ නැහැ. දැන් තොරතුරු දැනගැනීමේ අයිතිය නැත්නම් මේ පනතකුත් අවිලා තියෙන දැන්
පොලිසිය ඇතුළු සිද්ධ වෙන දේවල් පිළිබඳව ඔබතුමන්ලගෙන් තොරතුරු ගන්න පුළුවන්ද විශේෂයෙන්ම අපි අර කලින් සඳහන් කරපු කාරණාව සැකකරුව එක්ක අත්අඩංගුවට ගත්තට පස්සේ ඒ සැකකරුව සම්බන්ධයෙන් මොනවා හරි දේවල් සිද්ධ වෙලා තියෙනවද පොලිසිය තුලදී එවැනි තොරතුරු ලබා ගැනීම හැකියාවක් තියෙනවද ඔබතුමන්ලගෙන් කොහොමද අපි විමර්ශන ක්‍රියාවලිය තුල එවැනි ලොකු වරද්දක් පොලිසියෙන් කරලා තියෙනවා නම් ඒක අනිවාර්යයෙන්ම අනාවරණය වෙනවා අපි ඒ වෙලා තියෙන සිද්ධිය පිළිබඳ පැමිණි කරුට අපිට पहले करना पुल मुखद विलाती अभी लबन फैमिल वाली अभी सी एट हटाक अवृद्ध अवसान इवर कर अरे मंक फैमिल बुरु फैमिल दानों मारे पुलिस बुरु फैमिल दानो ये फैमिल साक्षी करूतने फैमिल पेहदीरने फैमिल अंतर्गत बुरु इतकोट पुद्गल पील पावती वैरिया फैमिल दानो දාපුවාම පොලිසිය ගිහිල්ලා ඒ පුද්ගලයා අත්න කරගෙන බන්ධන රිමාන්ඩ් බන්ධනාගාරගත කරනවා. ඉතින් මෙවැනි සිද්ධීන් රාශියක් මේ සිද්ධ වෙනවා. ඉතින් ඒවා වළක්වාලීම සඳහා තමයි පොලිසියේ දැන් අපි ප්‍රජා පොලිස් නිලධාරීන් සහ අපේ ගමේ ප්‍රජා කමිටුත් එක්කලා අපි පුහුණු වැඩසටහන් දැනුවත් කිරීමේ වැඩසටහන් මාලාවක් ක්‍රියාත්මක කරන්න දැන් අපේ සභාපතිතුමා අපි ඒ කටයුතු කරගෙන යනවා මේ පොලිසියයි ප්‍රජාවයි අතර තියෙන අන්‍යෝන්‍ය සම්බන්ධතාවේ වර්ධනය කරන්න. හොඳ අර ඔබතුමන් සඳහන් කරපු කාරණාවේදී අර මේ බොරු පැමිණිලි සිද්ධ කිරීම අපි දකින සමහර වෙලාවට තරහ මරහ මේ දේවල් පිරිමහ ගන්න බොරු පැමිණිලි ගිහිල්ලා කරනවා. දැන් මෙවැනි බොරු පැමිණිලි කරන පිරිස් වලට එහිවත් මොන හරි ක්‍රියාමාර්ග ගන්න ඔබතුමන්ලට හැකියාව තියෙනවද පොලිස් කොමිසම හරහා ඒ සඳහා නිර්දේශන ලබා දෙන්න හැකියාව තියෙනවද? බොරු පැමිණිල්ල කරලා ඒකට විරුද්ධව හරියට විමර්ශනයක් නොකර අත්අඩංගුවට ගැනීම කරලා තියෙනවා නම් ඒ අත්අඩංගුවට ලක්ව පුද්ගලයාට සාධාරණයක් සිදු වෙලානේ. එතකොට ඒකට විරුද්ධව අපි කටයුතු කරනවා. ඒක සම්බන්ධයෙන් අපි සොයා බලා විමර්ශනය කර කටයුතු කරනවා. දැන් අපි හිතමු දැන් කවුරු හරි පුද්ගලයෙකු මත්කුඩු ළඟ තබා ගත්තයි කියලා පැමිණිල්ලක් දාන. බුරු පැමිණිල්ල. නැත්තම් දැනුම් දෙනවා පොලිසියට මෙන්න මෙයාලක මත්කුඩු තියෙනවා කියලා. ඒ දෙන්නේ පෞද්ගලික ආරෝපකට. ඒකම විශ්වාස කරලා අතරනු කරගෙන බන්ධනාගාරගත කරා නම් ඒ පොලිසිය එතන වැරද්දක්. එතන පොලිසිය වැරද්දක් කළා තියෙනවා. දැන් පොලිසියට එහෙම අතරනු කරගෙන ඉදිරිපත් කරන්න බෑ හරියට මේ සාක්ෂි මේ සමීක්ෂණය විමර්ශනය කරන්න නැතුව. එහෙම කරනවා ඒක වැරදි. එහෙම කරන අවස්ථාවලදී අපි කටයුතු කරනවා. ඒ වගේ වැරද්දක් සිදු වුණු ජනතාව යන්න ඕනේ කොතනටද ඔබතුමාලට පැමිණිලි කරන්න ඕනේ? අනිවාර්යයෙන් මෙහෙම වැරද්දක් සිදු වුණොත් يعني නීත්‍යානුකූල නොවන විදියට බුරු පැමිණිල්ලකට අත්අඩංගුවට අරගෙන එහෙම යම්කිසි හිරියාරක් අසාධාරණයක් කරොත් ඒක ජාතික පොලිස් කමිටුවට ඒක වහාම වාර්තා කරන්න ඕනේ පැමිණිලි කරන්න ඕනේ. හ්ම් හ්ම් හොඳයි. ඔව් දැන් ඕන වෙලාවක දැන් පැය 24ම වැඩ මේ හොට්ලයින් එක දාන මේහැට. හ්ම් හ්ම් පැය 24ම වැඩ ඕන වෙලාවක කතා කරන්න පුළුවන්. हफ्ते गुणपाल विक्रमगे महात्मे जातिक पोलिस कमीशन सभावेमसारी कमीशन सभा विशेष सभापत पोलिस चंद्र महात्म महाजन हितायशी निर्माण
අලුත් දේවල් මොනවද ඉස්සරහට කරන්න විශේෂයෙන්ම දැන් ඕනම ක්ෂේත්‍රයක අපි දකිනවා අර රිසර්ච් ඇන්ඩ් ඩෙවලොප්මන්ට් නැත්තම් පර්යේෂණ සහ සංවර්ධන ඒකකයක් තියෙනවා දැන් මේ ඉස්සරහට කරන වැඩගෙන සැලසුම් කරන්න දැනට මොන හරි ඔබතුමන්ලා සිද්ධ කරගෙන යනවද මොනවද අලුතෙන් වෙනස් වීම් කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔව් පැහැදිලිව දැන් පොලිස් කොමිසම කියලා කිව්වහම මේ පොලිසියට විරුද්ධව තියෙන ආයතනයක් නෙවෙයි පොලිස් කොමිසම පිහිටවලා තියෙන්නේ पोलिसे इन पोली प्रजावगे प्रजावगे याम की हानियान हेतु ओंटतीन ओंगे गुणात्मक सेवे गुणात्मक भाव अडुअपी करो न मे संबंधी फैमिल विमर्शन किमणी इतकोटे फैमिल पोलिती पोलिटी विरुद्ध तीन फैमिल हेतु पोलिती अम्मेम अड़ूड़ कमीता एक्को निधारी नीति हरीट दानीन है එහෙම නැත්නම් ඔවුන් ආවේගශීලී ඔවුන් අර ජනතා මිත්‍රශීලී භාවයක් නැතිකම මේ ඉන්නේ අපේම සහෝදර ජනතාව නොවේද කියලා සිතන මට්ටමට පොලිසිය ගේන්න ඕනේ. හ්ම්. දැන් පොලිසියට ආපුවාම ඔවුන්ට කතා කරන විලාසය පවා අපි වෙනස් වී විති යුගයක්. දැන් වෙන රටවල පොලිස් නිලධාරීන් කතා කරන්නේ බොහොම සංවරශීලී බොහොම गौरव करशीली मित्रशीली सेवा बहुम हित मित्र कथाकरणी वगकिमती काटद मे पोलिस वगकिमती नल पोलिस ඒ පොලිසිය ඒ රාජකාරිය පිළිබඳව හැසිරීම සහ කතා කිරීම සහ ජනතාව අතර සම්බන්ධතාවය තබා ගැනීම කිසියද පිළිබඳව ඉතාම පැහැදිලි පුහුණුවක් දෙනවා. නමුත් ඔබතුමාට මම කියන්න ඕනේ දැන් කවුරු හරි කෙනෙක් පුහුණුවක් ලැබලා ආයතනයට ගියාට පස්සේ තමන් ලැබූ පුහුණුව එතන පාවිච්චි කරන්නේ නැහෙනි. ඒකනේ දැන් උංගක් අය විශාල මුදලක් වියදම් කරලා රජයේ පුහුණු කරනවා. විදේශ රටවල පවා යවලා නමුත් ඔවුන් ලැබෙන පුහුණුව ඒ දැනුම තමන්ගේ රාජකාරියට පාවිච්චි කරන්නේ නැහැ. ඒක තමයි තියෙන ප්‍රශ්නේ. ඉතින් ඒක නිසා මේක අලුතෙන් පුහුණු කිරීමක් නෙවෙයි කරන්නේ. පොලිසිය ඒගොල්ලෝ මේ යාමත් කාලීන කිරීම. කලින් ලැබුණු පුහුණුව දැන් ක්‍රියාත්මක භාවයට නැති නිසා නැවත ඔවුන් යාමත් කාලීන කර යුතුයි. ඒ නිසා අපි දැනට අපේ සභාපතිතුමා ඇතුළු අපේ කොමසාරිස් කණ්ඩායම සහ අපි කාර්යමණ්ඩලයේ සියලු දෙනාම දැන් අපි රිසර්ච් යුනිට් එකක් දැන් ආරම්භ කරලා තියෙනවා පරේෂණ අංශය. ඒකදී අපි මේ මේ අපේ පොලිස් නිලධාරීන් පොලිස් ප්‍රජාව මහජන මිත්‍රශීලීව කටයුතු කළ යුත්තේ කෙසේද යන්න පිළිබඳව දැනුවත් කිරීමේ වැඩසටහන් ආරම්භ කරන්න ඔවුන්ට අත්පත්තිකා සකස් කරන්න ඔවුන්ට පුහුණු වැඩසටහන් කරන්න ඊළඟට ඔවුන්ගේ අදහස අදහස් හුමාරු කරගන්න මේ වාගේ වැඩසටහනකට යන්න දැන් සැලසුම් කරලා තියෙනවා. ඔබතුමෝ හොඳ ප්‍රවේශයක් ලබා දුන්නා මේ දැන් පහුගිය කාලේ අපි දැක්ක නිරෝධායන නීති කඩ කරපු වෙලාවලදී අර මහජනතාවට ආමන්ත්‍රණය කරපු විදිහ ගැන නැවත නැවතත් සිතා බලන්න සිද්ධ වුණා. පොලිස්වත්තුමන්ට සිද්ධ වුණා මේ මහජනතාවට මේ විදිහට ආමන්ත්‍රණය කරන්න එපා කියලා වෙනම නිවේදනයක් නිකුත් කරන්න. එතුමාගේ අත්සනින් යුතුව දැන් අර ඔබතුමන් කියන කාරණාවත් එක්ක තමයි මේ දේ බැඳිලා පවතින්නේ. දැන් කොච්චර පුහුණු වීම් කළත් හිතමිතුරු පොලිසියක් ඇති කරන්න කිව්වත් අර සමහර වෙලාවට ජනතාවට හිතන සමහර පොලිස් නිලධාරීන් මේ සෑහෙන අපි කියන්නේ අඩියක් දෙකක් උඩින් කියලා මේ මේ අර පොලිසිය කියන නමත් එක්ක මේ දේ එනවද කියලා හිතන හැබැයි පොලිසිය කියන්නේ මහජන සේවාවක් රටේ බොහෝ දෙනෙක් පොලිසියට ගරු කරනවා හොඳ පොලිස් නිලධාරීන් ඉන්නවා හැබැයි ඒ අතරේ අතලොස්සක් සමහර විට ඔය වගේ වැඩ කටයුතු කරන පිරිස ඇති ඒ පිරිසුත් හරිමගට ගන්න මොන හරි ඔබතුමන්ගේ වැඩ පිළිලක් තියෙනවා ඔව් මෙහෙමයි දැන් පොලිසියට මුණ ගැහෙන සෑම පුරවැසියෙක්ම එක හා සමානව අධ්‍යාපනයක් තියෙන අය නෙවෙයිනේ ඔවුන්ගේ සාක්ෂරතාවයත් අඩුයි අධ්‍යාපනයත් අඩුයි ඔවුන්ගේ ගුණාත්මක භාවයත් අඩුයි එතකොට සමහර අවස්ථාවදී පොලිසියට කේන්ති යන ආකාරයේ වැඩකටයුතු අපේ ප්‍රජාව සිදු කරනවා එතනදී මේ පොලිසියට සිදු වෙන ඔවුන් පාලනය කරන්නත් ඒකත් අපි පිළිගන්න ඕනේ පොලිසියට සිද්ධ වෙනවා යම් කිසි පාලනයක් කරන්න ඒ පාලනය කරන්න යන අවස්ථාවවලදී නොදැනුවත්වම අර අවැනි තත්ත්වයන්ට නිර්ධාරයේ පත්විනිය වළක්වන්න අමාරුයි. එහෙම තියෙනවා. ඉතින් ඒක ප්‍රගුණව කරපු කෙනෙකුට ඉවසීම
ප්‍රගුණම කරපු කෙනෙකුට ඇරෙන්න මේ නිලධාරියෙකුට අමාරුයි අර අර පාලනය කිරීමේදී තමන්ගේ සොයන් පාලනයක් තමන් ඇති කර ගැනීම අපාතර මං කලින් කිව්වාගේ various people various ideas නෝ ඒක නිසා මේ ඒ தත්තු තියෙනවා අපි ඒක තමයි මම කියන්නේ ඒ தත්වයක් අපි නැති කරන්න ඕනේ නැති කළා මේ දැන් ඒ தත්තේ පොලිසිය ගේන්න අපි උත්සාහ කරන ඕනේ මේක change is a challenge හොඳයි ඔබතුමන් කියන කාරණාත් එක්ක අපිට හිතෙන දෙයක් තමයි අර සමහර වෙලාවට මේ දැන් පුහුණුවක් දෙන එක තීරුමක් නැහැනේ මේ වගේ දේවල් සිද්ධ වෙනවා නම් ඔව් පුහුණුව කියන්නේ ඒ සඳහා වේදන් වෙන මොකද යතාවත් යාවත් කාලින් කරන්න ඕනේ දැන් පොලිස් පුහුණු පාතලෙන් එලීට ආව පොලිස් නිලධාරියා විශ්‍රාම නැකම යථාවත් කරුවේ නැත්නම් ඒක හරියන්නේ නැහැ නේ ඒ විටින් විට කලින් කලට එන්නතනින් ඒගොල්ලන් යාවත් කාලින් කරන්න අප්ඩේට් කරන්න අප්ඩේට් කරන්න ඒක තමයි අවශ්‍යතාවය ඒ සඳහා වැඩ පිළිවෙලක් තියෙනවා ඒ සඳහා වැඩ පිළිවෙලක් අපි සලසුම් කරගෙන යනවා අපි ඒක තමයි එතනදන් රිසර්ච් යුනිට් එක ආරම්භ කරලා තියෙන්නේ එතනදා අපි දැන් පොත් පිංචවල ගොඩක් අපි සූදානම් කරනවා අපේ සභාපතිතුමා ඒ පොලිස් නිලධාරීන්ට සහ අපේ ප්‍රජාවට දෙන්න ප්‍රජාවත් දැනුවත් කරන්න ඕනනේ ප්‍රජාව දන්නේ නැහැ පොලිසියට කරන්න පුළුවන් වැඩේ මොකද්ද බැරි වැඩේ මොකද්ද කියලා හැම දෙයක්ම පොලිසියට කරන්න පුළුවන් කියලා තමයි හිතන්නේ ඒ පොලිසියට හැම දෙයක්ම කරන්න පුළුවන් බලයක් නැහැ ඔය අතර දැන් පොලිසිය සාමාන්‍ය දෛනික කාර්යභාරයන්ට අමතරව දැන් රතවාහන් රාජකාරී අපරාධ සම්බන්ධයෙන් ඔය අතරදී දැන් පරිසර පොලිසිය වියත් එකතු වෙලා තියෙන මේ මේ පරිසරය සුරකින්නත් පොලිසිය ලොකු දායකත්වයක් දෙනවා පොලිස් නිලධාරීන් බොහෝම පීඩනයට පත් වෙලා ඉන්නේ මේ රටේ දැන් අධිකාරී ජනාධිපතිතුමා මේ පොලිස් කොමිසම නිලධාරීන් කැඳව අවස්ථාවට කිව්වේ පොලිසිය පොලිස් නිලධාරී සංඛ්‍යාව වැඩි කරන්න ඕනේ පොලිසි සංඛ්‍යාව වැඩි කරන්න ඕනේ දැන් පොලිස් සංඛ්‍යාව මේ දවස්වල වැඩි කරගෙන යනවා දැන් පොලිස් ලංකාවේ තියෙන 500 ගානයි 504 ද ගොඩක් තිබුණේ දැන් අලුතෙන් පොලිස් ස්ථාන ආරම්භ කරගෙන යනවා දැන් මේ වනේ විතරත් ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට එක පොලිසිය ගාන වාගේ අලුතෙන් ආයේ ආරම්භ කරගෙන යනවා මොකද පොලිස් නිලධාරීන්ට ලොකු පීඩනයක් තියෙනවා ඒ පොලිස් හැම පොලිසියකටම අවශ්‍ය පොලිස් ධාරි ප්‍රමාණය නැහැ 100ක් ඕන තැනකට ඉන්නේ 30යි නැත්තම් 40යි ඉතින් ඒකෙන් තමයි අර සීලුම දැන් ඔබතුමාගේ සීලුම රාජකාරී කරන්න ඕන ඉතින් ඒකෙන් තමයි පොලිසිය තියා බලපුවාම පොලිසිය අතුලාන්තේ බලපුවාම තොඬ විශාල පීඩනයක් තියෙනවා මේ ප්‍රශ්න විසඳීම සම්බන්ධයෙන් ඒ නිසා තමයි අර මං හිතන්නේ ඒකත් එක හේතුවක් වෙනවා මේ අර ඔවුන්ගේ අර පිළිගැනීම ආමන්ත්‍රණය සාර ප්‍රතිචාර දැක්වීමේ යම් යම් නුසුසු භාවයක් තියෙන්නේ මං හිතන්නේ ඒ தත්ත්වය තුළ අපි පොලිසියේ ලේකන ස්ට්‍රෙන්ත් එක අපි වැඩි කරන්න ඕනේ හැම පොලිස් ප්‍රමාණය දැන් වැඩි කරගෙන යනවා ස්ට්‍රෙන්ත් එක වැඩි කරලා අලුතින් බඳවගෙන මේ කටයුතු කරන්න ඕනේ ඉතින් මේවා ලේසි පහසු වැඩ නෙවෙයි රටක් හැටියට ගත්තාම විශාල කාර්යභාරයක් මේ ආර්ථික ප්‍රශ්න තියෙන අවස්ථාවක මේ අලුතින් වැටුප් ගෙවන්න අලුතින් බඳවා ගැනීම කරන්න විශාල ප්‍රශ්න තියෙනවා. කොහේ ඒවා තේරුම් ගන්න ඕනේ තියෙන්නේ. දැන් ওই බඳවා ගැනීම වලදී දැන් අපි දන්නවා දැන් ඕනම තැනක බඳවා ගැනීම පටිපාටියක් තියෙනවා සහ ඒ අවශ්‍ය සුදුසුකම් සපුරලා තියෙන උනේ දැන් පොලිසියට බඳව ගන්න පිරිසගේ සුදුසුකම් පිළිබඳවත් ඔබතුමාලා නිර්දේශ ඉදිරිපත් කරනවද කොහොමද ඒ තත්ත්වය? නෑ ඒක දැන් බඳවා ගැනීම සම්බන්ධයෙන් අපට ව්‍යවස්ථාපිත බලයක් ලැබෙලා නැහැ. ඒක දැන් මේ පොලිස් ප්‍රතිතුමා සහ බඳවා ගැනීම අංශයක් තියෙනවා. ඒ අංශය තමයි ඒ කටයුත්ත කරන්නේ. මම දැන් එහෙම අඩු සුසුකම් තියෙන අය බඳව ගන්නේ නැහැ මම දන්න තරම එහෙම. දැන් කරන්න ඕන අඩු සුසුකම් නෙමේ වැඩි සුසුකම් තියෙන අය බඳවා ගැනීමයි. හොඳයි. අර අපි මේ කලිනුත් කතා කළා අගතියටපත් වෙන පාර්ශ්වයන් පිළිබඳව ජනතාව බොහෝ වෙලාවට අපි දකිනවා මේ අගතියටපත් වෙලා මේ දේවල් කියන්න තැනක් නැහැ අවසානයේදී දැන් ඔබතුමන්ලට තොරතුරු ඉදිරිපත් කළත් මේ සමහරලාට තොරතුරු ලැබෙන්නේ නැති ගතියක් තියෙනවා. දැන් ජනතාව තොරතුරු ඉල්ලා හිටියොත් තොරතුරු දැනගැනීමේ පනත යටතේ ඔබතුමන්ල බැඳි ඉන්නවද තොරතුරු ලබා දෙන්න? ඔව් සමහර දැන් තොරතුරු ලබා ගැනීම පනත යටතේ සමහර තොරතුරු දෙන්න පුළුවන් නොදෙන තොරතුරුත් තියෙනවානේ ඒක තියෙනවා මං හිතන්නේ ව්‍යවස්ථාවෙන්ම අපිට දෙන්න පුළුවන් තොරතුරු අනිවාර්යයෙන්ම අපි ලබා දෙනවා ඒ ව්‍යවස්ථාවෙන් තියෙනවා මේ පනතේ ඒ පනතේ තියෙනවා මේ ලබා දී ඇති තොරතුරු රාජ්‍ය ආරක්ෂාවට හානිදායක තොරතුරුක් නම් ලබා දෙන්න බෑ
බරපතල ගණයේ සිදුවීම් රාශියක් වාර්තා වෙලා තියෙනවා පහර දීම් දැන් මට මතකයි අර ජායලද වත්තලේ පැත්තේ පහර දීමක් සම්බන්ධයෙන් දැන් එවනි දැන් දැන් ප්‍රධාන වශයෙන්ම ඔය අර 15 අවුරුද්දේ අර දැරිය දූෂණය කිරීම සම්බන්ධයෙන් හොඳයි අපිට මොහොතක් දෙන්න අපි තවත් කතා කරමු මේ පිළිබඳව ඊට කලින් විරාමයක් ලබා ගන්න දූෂණය කිරීම සම්බන්ධයෙන් පහරදීම් සම්බන්ධයෙන් සහ බුරු පැමිණි වලට අත්අඩංගුවට කර ගන්නවා පොලිසියේදී පහරදීම් දැන් එක එක දරුවෙක් අම්මයි දුවයි පොලිසියට ආවා පැමිණිලා කරන්න ඈත පළාතක මට ඒ පළාත මතක නැහැ ඒගොල්ලන් පොලිසිය පැමිණිලා කරගන්න පැමිණිලා ලියා ගන්න නැතුව ඒගොල්ල නවත්ත ගත්තා අම්මයි නවත්තගෙන ඊට පස්සේ මේ පහුවදා කොහොමරි අර අම්මයි දුවයි ඉන්නකොට අම්මට අම්ම කෝල් එකක් ගන්න එළියට ගියපුවාම අර දුව සිප ගැනීමේ සිද්ධියක් ඇති වුණා. ඒ වගේ මේ පොලිසිය ඇතුළතේ එහෙම සිද්ධි ගොඩක් එහෙම තිබුණා. ඒවා වාර්තා වෙනවා. ඒ වගේ දේවල් ඔබතුමා ක්‍රියාමාර්ග ගන්නවද ඒ සම්බන්ධයෙන්? ක්‍රියාමාර්ග ගන්නවනේ. ඔව් ඒ සම්බන්ධයෙන් කටයුතු කරනවා කරගෙන යනවා. නැත්නම් ඒවා හරි අවාසනාවන්ත තත්ත්වයන්. ඉතින් ඒවැ මෙහෙමයි දැන් මිනිස්සු 1000ක් ගත්තාම පොලිස් අපේ පොලිස් ප්‍රජාව තුලත් 1000ක් ගත්තාම එක්කෙනෙක් දෙන්නෙක් එහෙම හොඳයි ඉන්න පුළුවන් පැහැදිලි අවසාන වශයෙන් රටේ ජනතාවට කියන පණිවිඩයක් තියෙනවද ජනතාව කොහොමද හැසිරෙන්න ඕනේ අර 1960 දුරකථන අංකය අමතන්න පුළුවන් පැමිණිලි කරන්න පුළුවන් එතනින් එහාට මහ ජනතාවගේ විශ්වාසය වැඩි වෙන මොනවද ඔබතුමාලා කරන්නේ මම ජනතාවගෙන් කරන එකම ඉල්ලීම තමයි තමන්ට පොලිස් ප්‍රජාවගෙන් පොලිසියෙන් පොලිස් බලකායේ යම් කිසි හානියක් කරදරයක් අගතියක් සිදු වුණොත් ඒ සම්බන්ධව දෙපාරක් හිතන්න අවශ්‍ය නැහැ. වහාම 19 60ට කතා කරලා ඒ පැමිණිල්ල ඉදිරිපත් කරන්න
එහෙම නැත්නම් අපේ පළාත් කාර්යාල තියෙනවා සෑම පළාතෙම ඒ පළාතට ගිහිල්ලා පැමිණිල්ල ඉදිරිපත් කරා. එහෙම ඉදිරිපත් කරාට පස්සේ අපි ඒක සම්බන්ධයෙන් ක්‍රියාත්මක වෙනවා ඒ පොලිසියෙන් යම් කිදයක් අගතියක් සිදු වෙලා තිබෙනවා නම්. සමහර අය පොලිසියෙන් අගතියක් සිදු නොවුණු දේවල් අපිට පැමිණිලි කරාට ඒකට ක්‍රියාත්මක වෙන්න අමාරුයි. මේ පොලිසිය සම්බන්ධයෙන් පොලිසියේ ප්‍රජාවගේ යම් කිසි හානියක් කරදරයක් සිදු වුණා නම් ඒ සම්බන්ධයෙන් ඒකට කිසිම බියක් ඇති කරගන්න එපා. දැන් සමහර අය ඉන්නවා පොලිසියට විරුද්ධව පැමිණිලි කරපුවාම පොලිසියෙන් කරදර වෙයි කියලා නැවත. හොඳයි. ඒක නිතා එහෙම හිතන්න අවශ්‍ය නැහැ. ඔබ වෙනුවෙන් පොලිස් කොමිසම ජාතික පොලිස් කොමිසම කැප වෙලා ඉන්නවා. පොලිස් ප්‍රජාවගෙන් යම් කිසි අගතියක් හානියක් අසාධාරණයක් සිද්ධ වෙනවා නම් ඒ වෙනුවෙන් කටයුතු කරන්න. හොඳයි. ඔබටත් පුළුවන් මෙතුමන්ලා සමගින් සම්බන්ධ වෙන්න 1960 දුරකථන අංකයේ වගේම npc.gov.lk npc.gov.lk මේ වෙබ් අඩවිය හරහා ඔබට පුළුවන් මේ අවශ්‍ය තොරතුරු ගන්න පළාත් කාර්යාලවල දුරකථන අංක මේ සියල්ල වෙබ් පිටුවේ සඳහන් වෙනවා. අද දවසේ අපිත් එක්ක සාකච්ඡාවට එකතු වුණේ ගුණපාල වික්‍රමගේ මහත්මයා එතුමන් කොමසාරිස්තුමන් ජාතික පොලිස් කොමිෂන් සභාවේ බොහෝ වැදගත් අදහස් ඉදිරිපත් වුණා. ජනතාව විදිහට නොබියව මෙතුමන්ලට පැමිණිලි කරන්න ඉන්න අනතුරුව එතුමන් විමර්ශනය සිද්ධ කරලා පැහැදිලිවම ඔබට සාධාරණයක් වින්දිතෙක් විදිහට ඔබට සාධාරණයක් ඉෂ්ට කරන්න සූදානමින් ඉන්නවා. අපි සූදානම් අදට හත් වෙනි පැය අවසන් කරන්න යලිත් ඔබ මුණ ගැහෙන සූදානම් හෙට දවසේ උදෑසන 7ට. ඔබට සුබ දවසක්.